සාදරෙන් පිළිගන්නවා මගේ යාළුවා හැමෝම ඉක්මන් ලංකා YouTube channel එකට. යාළුවනේ අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට 113 ඉඳලා මිලදී ගන්න පුළුවන් shell van 5ක් ගැන විස්තර. අද වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට ආදරෙන් මතක් කරනවා ඔයාලා තාමත් ඉක්මන් ලංකා YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න කියලා. නැත්නම් යාළුවනේ ඔයාලට ඉදිරියේදී මන් දාන්න ඉන්න මේ වගේ වටින videos මගේ හැරෙන්න පුළුවන්. එහෙනම් තවත් කතා නැතුව දැන් අපි වීඩියෝ එකට යමු. යාළුවනේ අද වීඩියෝ එකේ මුලින්ම මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් shell van රථයක් ගැන විස්තර. මේ van රථය ගැන විස්තර කරනවා නම් මේක 50 නම්බර් Toyota shell van රථයක්. මේකේ තියෙන manual gear වගේම fuel type එක diesel. Van රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියනවා වගේම පොඩි tinkering වැඩ ටිකක් තියෙනවා කියලා තමයි අපිට අයිතිකරු දැනුම් දුන්නේ. වෑන් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම වෙන්නේ 113ක් විතරයි. ඔයාලත් කැමති නම් මේ වෑන් රථයේ මිලදී ගන්න 076 80 86 197 කියන දුරකථන අංකයෙන් වෑන් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. යාළුවනේ අද වීඩියෝ එකේ දෙවෙනියට මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් shell van රථයක් ගැන විස්තර. මේ van රථය ගැන විස්තර කරනවා නම් මේක 52 නම්බර් Toyota shell short model van රථයක්. මේකේ තියෙන manual gear වගේම fuel type එක diesel. van රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstery, tire, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. van රථයේ දෙවෙනි පොත ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම license insurance update කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම වෙන්නේ 115ක් විතරයි. ඔයාලත් කැමති නම් මේ van රථයේ මිලදී ගන්න 071 45 13 722 කියන දුරකථන අංකයෙන් van රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. යාළුවනේ අද වීඩියෝ එකේ තුන්වෙනියට මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් shell van රථයක් ගැන විස්තර. මේ van රථය ගැන විස්තර කරනවා නම් මේක 50 නම්බර් shell model van රථයක්. මේකේ තියෙන manual gear වගේම fuel type එක diesel. van රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstery, tire, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. van රථේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම license insurance update කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම වෙන්නේ 1850000ක් විතරයි. ඔයාලත් කැමති නම් මේ van රථේ මිලදී ගන්න 077 24 21 60 කියන දුරකථන අංකයෙන් van රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. යාළුවනේ අද වීඩියෝ එකේ අන්තිමටම මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් shell van රථයක් ගැන විස්තර. මේ van රථය ගැන විස්තර කරනවා නම් මේක 50 නම්බර් Toyota shell van රථයක්. මේකේ තියෙන manual gear වගේම fuel type එක diesel. van රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstery, tire, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. van රථේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම license insurance update කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම වෙන්නේ 1870000ක් විතරයි. ඔයාලත් කැමති නම් මේ van රථේ මිලදී ගන්න 077 93 38 293 කියන දුරකථන අංකයෙන් van රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් වීඩියෝ එකට ලයික් කරන්නත් කමෙන්ට් කරන්නත් වීඩියෝ එක ෂෙයා කරන්න වගේම ඉක්මන් ලංකා YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.
අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.